වසරකට පසු ටෙස්ට් පිටියට පා තබන ශ්‍රී ලංකා කණ්ඩායම. ශ්‍රී ලංකාව සහ බටහිර පොදු කණ්ඩායම අතර පළවෙනි ටෙස්ට් තරගය පෙර දැක්ම. තරගය පැවැත්වෙන්නේ අද රාත්‍රී 7 කියලා තමා තරගය පටන් ගන්න ශ්‍රී ලංකා වේලාවේ. අද තරගය ක්‍රීඩා කරන ශ්‍රී ලංකා සංචාරක අතර වැඩු නිශ්ලංක නිශාන් මధుෂ්ක දිනේෂ් චන්දිමාල් කවිඳු මෙන්ඩිස් ධනංජය ද සිල්වා නායක කුසල් මෙන්ඩිස් සොනාල් දිනේෂ් මිලන් රත්නායක කසුන් රාජිත වසරයි මාස තුනකට පසු සංචාරකයට කැඳවා තිබුණා ලහිරු කුමාර අසිත ප්‍රනාන්දු මේ අද ක්‍රීඩකයන් තමා තරගය ක්‍රීඩා කරන්නේ. කාලයකට වාර්තාව පැත්තට ගත්තොත් වර්ෂාවෙන් බාධා එල්ල වෙන්නේ පිටිකරුවන්ට හොර තන තීරුවක් තියෙනවා මුල් දවස් දෙක තුන. ඒ වගේම වේග පන්දු යවන්නට උචිත තන තීරුවක් තමා තියෙන්නේ. අර ශ්‍රී ලංකා වේලාවට 7:30 තමයි පටන් ගන්නේ දවස් පහක් තියෙනවා. ටෙස්ට් වර්ග දෙකක් තියෙනවා මේ තරගාවලිය තුළ. දායක පාරිභෝගිකයන්ට පපුර චැනල් නම්බර් 62 සහ 126 60 දේශීය නිල් විකාශ නාට්‍ය ටීවී සුපර් නාලිකාව හිමි කරගෙන තිබෙනවා. කොහොමද ගෙන අපු වීඩියෝ එකට දැන් වීඩියෝ ලයික් එකක් ඒ වගේම අහන්න තියෙන දෙයක් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. තවත් මේ වගේ බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකකින් හම්බ වෙන පරිස්සමෙන් ඉන්න මගේ යාළුවෝ හැමෝටම ජය වේවා.